හායි යාළුවනේ. ඔන්න ඉතින් අදත් Fit Geek channel එකෙන් තවත් අලුත් හොඳ එපිසෝඩ් එකක් අරගෙන ඔයාලට ගොඩක් වැදගත් වෙන එපිසෝඩ් එකක් අරගෙන මම Fit Geek channel එකෙන් ආවා. ඉතින් අද අපේ වීඩියෝ එක මූලික වෙන්නේ මේ ස්කොට්ස් ගැන. ගොඩක් කට්ටිය, ඒ කියන්නේ weight lifters ලා, body builders ලා, crossfitters ලා, ඉතින් මේ තුන් කට්ටිය, ඒ කියන්නේ power lifters ලා, මේ හතර ගොල්ලෝ ඒ කට්ටිය ගොඩක් උනන්දු වෙන එක්සර්සයිස් එකක් තමයි, ගොඩක් හදා ගන්න හදන, ගොඩක් ඒ කට්ටියගේ weight එක වැඩි කරන්න හදන එක්සර්සයිස් එකක් තමයි මේ ස්කොට්ස් කියන්නේ. ඉතින් මේ ස්කොට්ස් කරන ඔයාලා ගොඩ දෙනෙක් මම දන්නවා ස්කොට්ස් කරන්නේ half ස්කොට්ස්, full ස්කොට්ස් කරන්නේ. ඇයි? දැන් ඔය කට්ටිය ලොක් වෙනවා වගේ වෙනවා half ස්කොට් කරනකොට. ඉතින් මේක ගොඩක් හොඳ උදව්වක් වෙයි. ඒ වගේම ස්කොට්ස් කරන කට්ටිය, full ස්කොට්ස් කරන කට්ටිය වගේ ඒ කට්ටියට තවත් බර අරගෙන පල්ලෙහාට ගිහිල්ලා උඩට එන්න, ඒ කියන්නේ පවර් එක හදාගන්න ගොඩක් ඔය කට්ටියගේ legs stretch කරලා ගන්නවා නම්, stretching exercises කරලා ගන්නවා නම් ඔයාගේ legs ගොඩක් හොඳට flexible, mobility එක, flexibility එක, ඒ වගේ දේවල් ගොඩක් වැඩි වෙයි. ඉතින් අද මම මේ කියලා දෙන්න හදන්නේ exercises 4ක්. කීයද? exercises 4ක් ඔයාලට කරන්න පුළුවන්. ඔයාලගේ මේ legs වල stiffness, mobility, strength එක වගේ හදාගන්න. ඉතින් එහෙනම් අද අපි අපේ වීඩියෝ එකට යමු. ඉතින් ඊට කලින් ඔයාලා තාමත් මගේ මේ Fit Geek channel එක subscribe කරලා නැත්නම් මේ අලුත් channel එක. ඉතින් ගොඩක් subscribers ලා නැහැ. ඉතින් ඔකට subscribe කරන එක මට ගොඩක් වටිනවා. ඒක නිසා පුළුවන් තරම් ඉක්මනින් පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක click කරන්න. ඒ වගේම ඊට එහා පැත්තෙන් තියෙන පුංචි bell එක click කරාම මම වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලට notification එකක් එනවා. ඉතින් ඔයාලට මාත් එක්ක ඉස්සරහට මේ වීඩියෝ series එකත් එක්ක එකතු වෙන්න පුළුවන්. එහෙනම් Fit Geek ආදරය කරන ඔක්කොටමයි මේ දෙන්නේ මේ වීඩියෝ එක. එහෙනම් ජය වේවා. අපි යම් වීඩියෝ එකට.